දැනට දළ වශයෙන් අපිට තියෙන අදහස් යෝජනත් එක්ක පුනරුත්ථාපන ප්‍රෝග්‍රෑම් එකක් හදන්න පුළුවන් නේ. මම කියන්නේ ඕගොල්ලෝ එක හදලා මේ පැත්තෙන් අපිට පුනරුත්ථාපන සඳහා අර හදලා තියෙන කමිටි එකක්. ඒ කමිටි එකෙන් ඒ වැඩසටහන වෘත්තීය පුහුණුවකුත් එක්ක ඔයගොල්ලෝ ඒ ළමයින්ට අපි ඒ වැඩසටහන හදලා ඒ වැඩසටහනම ප්‍රසන්ට් කරලා ඒකට ඇතුල් වෙන්න ඕන කරුණු ටික හොයාගමු. නැත්නම් අර තැනින් තැන එකිනෙකට වෙනස්කම් සහිත අදහස් මතුවෙනවනේ. අපි මුස්ලිම් සංස්කෘතිය දෙපාර්තමේන්තුව සහ අපේ සභාවෙන් කිව්වා සිකුරා දේශනාව මේක පදනම් කරලා කරන්න කියලා. අපිට ලොකු උවමනාවක් තියෙනවා මේ ආගමික නායකයෝ පදනම් කරගෙන අපිට පුහුණුවක් කරගෙන යන්න පුළුවන් නම් දිස්ත්‍රික් මට්ටමින්. එතකොට ආගමික විශ්වාසය සහ දරුවන් පවුල් සමාජ ආරක්ෂා කිරීමේ වැඩපිළිවෙලක්. මම යාපනයේ ප්‍රදේශයේ සංචාරයේ යෙදෙද්දී ජාතික ක්‍රිස්තියානි මණ්ඩලයේ සභාපති රදගුරුතුමා විදිහට සමහර විට අපි දැන් ඔබතුමා මේ වර්තමාන රජය අවංකව මේ ජාතික සමගිය සම්බන්ධව කටයුතු කරගෙන යනවා. දැන් මේ ප්‍රෝග්‍රෑම් එක ගනිද්දි හැම එකම අපි ටාගට් වෙන්නේ සිංහල පත් කතා කරන ප්‍රදේශවලට. මේ ප්‍රෝග්‍රෑම් එක ඒ භාෂා මාධ්‍යත් එක්කලා හරි දිස්ත්‍රික්ක මට්ටමෙත් යනවා. නමුත් කෙලින්ම අධීක්ෂණය වෙන සිස්ටම් එකකට වැටෙන එක හොඳයි. කැටගරි කරා සර් විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් වශයෙන් සර් මේ දවස් ටිකට මේ 30 ඉඳලා අත්අඩංගුවට ගත්ත ප්‍රමාණය ගත්තාම සර් 7 දෙනෙක් අපි අරගෙන තියෙනවා විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ සර්. ඊට පස්සේ පාසල් ශිෂ්‍යයන් 42ක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. ත්‍රිවිධ හමුදා නිලධාරීන් 24ක්, පොලිස් නිලධාරීන් 4 දෙනෙක් සහ ගුරුවරුන් 4 දෙනෙක් සහ දේශපාලනඥයින් 2 දෙනෙක් අපි මේ දවස් ටිකට සර් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර් 30 ඉඳලා ආපු වැටලීම් වලින්. සර් මේ තමා සර් ජනවාරි මාසේ ඉඳලා මේ දක්වා පාසල් ළමුන් සර් විශාල ප්‍රමාණයක් සර් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර් මේ අවුරුදු 21ට අඩු. ඒ අනුව සර් පාසල් ළමුන් පිරිමි ළමුන් 5671ක් සර් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර් විෂ මත්ද්‍රව්‍ය. ඒ කියන්නේ ගංජා, හෙරොයින්, ඊට පස්සේ කොකේන් ඔය වගේ අත්අඩංගුවට තියෙන පිරිමි ළමුන්. ප්‍රමාණය ගත්තොත් කොහොමද තියෙන්නේ ගන්නේ? සර් මත්පෙති සම්බන්ධයෙන් සර් අපි 40 මේකේ තියෙනවා සර් මත්පෙති සම්බන්ධයෙන් මත් කරල් කාන්තා එකක් පිරිමි 62 දෙනෙක් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර් මත් කරල්. පාසල් ළමයිද? පාසල් ළමුන් සර් අවුරුදු 21ට අඩු. කියන්නම ඕනේ සර් මම එක්සයිස් නාකොටික් හිටියා අවුරුදු 12ක් මම මත්ද්‍රව්‍ය වැටලීම් කරලා එහෙම. ඒවා ඒ මොහොතේම ඩිස්ට්‍රොයි කරන්න වැඩපිළිවෙලක් හැදුවේ නැත්තම් සර් ඒක ආපහු යෑමේ සම්භාවිතාව වැඩි. සංගීත කියන එකේ තර්කේ තියෙන මෙහෙම දැන් මිනියක් මැරුණොත් එතන මහේස්ත්‍රාත්වරයෙක් ඇවිල්ලා එතන ඉතින් සාධක තමයි නඩුවකට ගන්න. බොඩි එක තියන් ඉන්නේ නෑනේ නඩුව ඉවර වෙනකන්. එතකොට ඇයි මෙතෙන්ට බැරි? දැන් 3000 ගාණක් අල්ලලා තියෙනවා. ඔව්. මේක කිලෝ. කිලෝ අයිස් හෙරොයින් ඕවා ටික ගියොත් කොහොමද සර්? අපිට නම් මාස කීයක් යාවිද ඔබතුමීලට? මාර්තු වලට කලින්. නෑ මිනිස්සු අතර ලොකු සැකයක් තියෙනවා. ජනතාවගේ නෑ, ඒ සැකේ ඉන්නේ මෙහෙම. සැකේ ඉන්නේ මෙච්චර අහුවෙනවා. මොකද ඒත් තියෙනවා නම් මාකට් එකේ. ඒකනේ සර්. නේ? ඔව් සර්. නෑ, අපි මාර්තු වෙනකොට නීතිය සම්මත කරලා අපි ඒක නේද? අපි එහෙම කරමු. සර් මං නාකොටික් DIG sir Ashoka Dharmasena. රට මේකට විෂ මත්ද්‍රව්‍ය මුළු මේක සම්බන්ධයෙන් අපි මූලිකව සර් අපේ මෙහෙයුම් කමිටුව 11 12 අපි මේක පිහිටව පටන් ගත්ත සර් පළවෙනි එක පොලිස්පතිතුමාගේ සභාපතිත්වයෙන්. ඒත් එක්කම සර් මේ වන විට 2025 ජනවාරි පළවෙනිදා සිට අද දක්වා හෙරොයින් මත්ද්‍රව්‍ය සර් කිලෝ අපි 1736ක් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර්. අයිස් මත්ද්‍රව්‍ය කිලෝ 3784ක් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර්. ගංජා කිලෝ 15843ක් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර්. ඒත් එක්කම කොකේන් කිලෝ 32ක් සහ මත්පෙති අපි අරගෙන තියෙනවා සර් 612833ක්. ඒත් එක්කම මුළු සැකකරුවන් සර්, ඒ කියන්නේ අන්තරාදායක විෂ මත්ද්‍රව්‍ය ආඥා පනතේ වැටෙන 2219085 දෙනෙක් සර් අපි අත්අඩංගුවට මේ වන විට ගෙනල්ලා තියෙනවා සර්. ඩ්‍රග්ස් පාවිච්චි කරන අයත් එක්ක නේද? ඔව් සර්, ඔක්කොමත් එක්ක පාවිච්චි කරන ඔක්කොම අර අලෙවි කරනම අයම නෙවෙයි නේද? නෑ සර්, ඔක්කොමත් එක්ක. අර ලක්ෂ දෙක ඇතුලේ එකම කෙනා අවස්ථා කීපයක අත්අඩංගුවට ඉන්නවා සර්. අන්න ඒක බේර අපි දිවි ගණනේ බේරලා අපිට කියන්න පුළුවන් ඇත්ත හරිම සංඛ්‍යාව. ඒක අයින් කරලා ගන්න ඕන. පෙර වැරදිත් එක්ක තියෙනවා ඊළඟ සර්. සාකච්ඡාවේදී ඉදිරිපත් කරන්න ඊළඟ පුළුවන් සර්. ගන්න පුළුවන් නේද? හරි. වැඩිපුරම අත්අඩංගුවට ගැනීම තිබෙන්නේ සර් අයිස් සම්බන්ධයෙන් අත්අඩංගුවට ගැනීම තියෙනවා සර් 10201ක්. එතකොට අයිස් කිලෝ 917ක් අත්අඩංගුවට ගත්තා සර් 30 වෙනිදා ඉඳලා අද වෙනකම් මේ 25 වෙනිදා වෙනකන් සර් අත්අඩංගුවට ගත්ත අයිස් කිලෝ 917ක්. ඒකට විශේෂයෙන්ම නාවික හමුදාවත් සර් අපිට ලොකුවට උදව් කරා සර්. ඒකත් එක්ක කම්බයින් ඔපරේෂන් ගියා. හෙරොයින් සම්බන්ධයෙන් සර් 9355ක් අත්අඩංගුවට අරගෙන ඉඳලා පුද්ගලයෝ වශයෙන් කිලෝ 250ක් අත්අඩංගුවට ගත්තා හෙරොයින් සර්. අපි ගංජා සම්බන්ධයෙන් සර් කිලෝ 621ක් අත්අඩංගුවට ගත්තා. පුද්ගලයන් වශයෙන් සර් 6338 දෙනෙක් අත්අඩංගුවට ගත්තා. මුළු අත්අඩංගුවට ගත්ත කට්ටියගෙන් දැනට 760ක් විතර තමයි සර් බන්ධන මේ පුනරුත්ථාපන රිහැබිලිටේෂන් වලට යොමු කරලා තියෙන්නේ සර්. එතකොට අර කැමැත්තෙන් රිහැබිලිටේෂන් වලට යන ප්‍රමාණය සර් පොඩි අඩුවක් තියෙනවා. ඒක තමයි සර් අද කතා කරලා අපි මේව කරගන්නත් ඕනේ සර්. ඒත් එක්කම DO අරගෙන අපි 698කට සර් DO අරගෙන වැඩිදුර විමර්ශන අපි පොලිසි මාර්ගයෙන් කරගෙන යනවා. නීති විරෝධී වත්කම් සම්බන්ධයෙන් 29 දෙනෙකුගේ දැනට සර් මුල් ජාවාරම්කරුවන්ගෙන් පටන් ගන්න තියෙනවා. මේකෙන් සර් අත්අඩංගුවට ගත්ත මේ 27591කින් සර් ප්‍රධානම සැකකරුවෝ, ඒ කියන්නේ ප්‍රධානම ජාවාරම්කරුවන් වශයෙන් අපි සර් 648 දෙනෙක් අඳුරගෙන තියෙනවා සර්. ඒ කට්ටිය අත්අඩංගුවට ගත්තා. ඒත් එක්කම මේ 1255 කියන්නේ සර් ඔය ලොකේෂන් තියලා ජාවාරම්කරුවත් එක්ක එකතු වෙලා විකුණන කට්ටිය සර්. මේ 19567 අත්අඩංගුවට ගත්තේ සර් අන්තරාදායක විෂම ද්‍රව්‍ය අතේ තියලා, ගංජා වෙන්න පුළුවන්, හෙරොයින් වෙන්න පුළුවන්, අයිස් වෙන්න පුළුවන් සර් අතේ තියාගෙන අත්අඩංගුවට ගත්ත කට්ටිය තමයි මේ ඉන්නේ. ඒකෙන් සර් අපි ඇබ්බැහි වූවන් කියලා හොයාගෙන තියෙනවා සර් 6121ක් සර් මේ මත්ද්‍රව්‍ය වලට සම්පූර්ණයෙන්ම ටෝටලිම ඇබ්බැහි වූ ප්‍රමාණය කියලා. මේකෙදි සර් අපි කැටගරි කරා සර් විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් වශයෙන් සර් මේ දවස් ටිකට මේ 30 ඉඳලා අත්අඩංගුවට ගත්ත ප්‍රමාණය ගත්තාම සර් 7 දෙනෙක් අපි අරගෙන තියෙනවා විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ සර්. ඊට පස්සේ පාසල් ශිෂ්‍යයන් 42ක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. ත්‍රිවිධ හමුදා නිලධාරීන් 24ක්, පොලිස් නිලධාරීන් 4 දෙනෙක් සහ ගුරුවරුන් 4 දෙනෙක් සහ දේශපාලනඥයින් 2 දෙනෙක් අපි මේ දවස් ටිකට සර් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර් 30 ඉඳලා ආපු වැටලීම් වලින්. සර් මේ තමා සර් ජනවාරි මාසේ ඉඳලා මේ දක්වා පාසල් ළමුන් සර් විශාල ප්‍රමාණයක් සර් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර් මේ අවුරුදු 21ට අඩු. ඒ අනුව සර් පාසල් ළමුන් පිරිමි ළමුන් 5671ක් සර් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර් විෂ මත්ද්‍රව්‍ය. ඒ කියන්නේ ගංජා, හෙරොයින්, ඊට පස්සේ කොකේන් ඔය වගේ අත්අඩංගුවට තියෙන පිරිමි ළමුන්. ප්‍රමාණය ගත්තොත් කොහොමද තියෙන්නේ ගන්න? සර් මත්පෙති සම්බන්ධයෙන් සර් අපි 40 මේකේ තියෙනවා සර් මත්පෙති සම්බන්ධයෙන් මත් කරල් කාන්තා එකක් පිරිමි 62 දෙනෙක් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර් මත් කරල්. පාසල් ළමයිද? පාසල් ළමුන් සර්. අවුරුදු 21ට අඩු. ඒ කියන්නේ සමහර අඩු 21ට අඩු. නමුත් පාසල් යන්නත් පුළුවන් පුළුවන්. ඔව් සර් අවුරුදු 21කට අඩු. ඔව්. ඒ කියන්නේ පාසල් ළමුන්ම කෙනෙක් 21ට වඩා අඩු ළමුන්. අඩු ළමුන් සර්. සමහර අය පාසල් යන්නත් පුළුවන් නොයන්නත් පුළුවන්. සමහර උසස් අධ්‍යාපන ආයතන වල ඇති. නමුත් සමහර අය මුකුත් නොකරන අය ඇති නේද? ඔව් සර්. 21ට වඩා අඩු අයගේ අත්අඩංගුවට ගෙනියනවා. අඩු අඩු. සර් මේකේ තියෙනවා සර් හෙරොයින් සම්බන්ධයෙන් කාන්තාවෝ 4 දෙනෙක් 24 දෙනෙක් අත්අඩංගුවට අරන් තියෙනවා. පිරිමි ළමයි 674ක් අත්අඩංගුවට අරන් තියෙනවා අවුරුදු 21කට අඩු. ඒත් එක්කම සර් මෝෆින් සම්බන්ධයෙන් කාන්තා දෙන්නෙක් අරගෙන තියෙනවා. ගංජා සම්බන්ධයෙන් සර් කාන්තා 22ක් ඒත් එක්කම පිරිමි ළමුන් 2936ක් අත්අඩංගුවට අරගෙන තියෙනවා සර්. ඒ තුම අයිස් සම්බන්ධයෙන් සර් තමයි වැඩිම කාන්තා 29ක් සහ පිරිමි 1662ක් අපි අරගෙන තියෙනවා සර්. ඒ වගේ සර් පිරිමි ළමයි අවුරුදු 21ට අඩු 5671ක් සහ කාන්තා ළමුන් 93 දෙනෙක් අරගෙන තියෙනවා සර්. පාසල් නොයන වෙන්නත් පුළුවන් සර්. ඊට තත්ත්වය භයානකයි නේද? අපි සර් හොට්ලයින් එකක් දැම්මා 1818 කියලා සර්. ඒකට දැනට ඊයේ හවස් වෙනකොට සර් පැමිණිලි 2965ක් ඇවිල්ලා තියෙනවා. ඒක දැන් ක්‍රියාත්මක වෙනවා. වත්කම් ගත්තහම සර් 2024යි 9යි 20 වෙනි දින සර් සර්ගේ කාල පරාසයේදී කෝටි 866ක් මේ දැනට අපි අන්තරාදායක විෂම මත්ද්‍රව්‍ය යාඥා පනත යටතේ උපයා ගන්නා ලද භාණ්ඩ ඒවත් එක්ක නිවාස සල්ලි ඔක්කොමත් එක්ක සර් මේවා කරලා තියෙනවා සර් දැනට. ඒ කියන්නේ මෙහෙයුමට පස්සේ දැනට හිගයක් වගේ නිකන් දැනෙනවා සර් මෙහෙයුම් කරලා අත්අඩංගුවට ගැනීම ප්‍රමාණය වැඩි නිසා. රස පරීක්ෂක කාර්යාලයට සර් දැන් අපි භාණ්ඩ අත්අඩංගුවට ගත්ත ගමන්ම සර් අපි තියාගන්නේ නැහැ සර්. පහුවදාම අපි රස පරීක්ෂක කාර්යාලයට යවනවා සර්. නමුත් රස පරීක්ෂක වාර්තා චුට්ටක් එන ඒ ටිකත් එතන අර ගොඩ ගහලා තියෙන එකත් එක්ක පොඩි ප්‍රමාදයක් තියෙන එක තමයි දැන් චුට්ටක් ගැටලුවක් වෙලා තියෙන්නේ සර්. ඒකට අපි භාණ්ඩ ගත්ත ගමන්ම විනාශ කරගන්න ක්‍රමයකට මේක හදාගත්තා නම් සර් මේ ගැටලුව එන්නේ නෑ සර්. නැත්තම් භාණ්ඩ ටික දවසක් අර ගොඩ ගැහිලා තියෙන එකේ පොඩි ගැටලුවක් තියෙනවා සර්. මෙන්න මේ දේ සර්ට මං ඉල්ලීමක් හැටියට කියන්න ඕනේ සර්. මම එක්සයිස් නාකොටික් හිටියා අවුරුදු 12ක් මම මත්ද්‍රව්‍ය වැටලීම් කරලා එහෙම එහෙම. සර් මෙන්න මේ දේ නම් විය යුතුමයි කියලා මම හිතනවා. අපි අල්ලන මත්ද්‍රව්‍ය ඒවා ඒ මොහොතේම ඩිස්ට්‍රොයි කරන්න වැඩපිළිවෙලක් හැදුවේ නැත්තම් සර් ඒක ආපහු යෑමේ සම්භාවිතාව වැඩි ඉන්ඩස්ට්‍රි එකට. ඒ කාලේ සර්ට මතක ඇති ගිය ආණ්ඩු තිබුණු කාලේ මෙච්චර ඇල්ලුවේ නෑ. නමුත් කිලෝ කීපයක් ඇල්ලුවා. ඒ සමහර අවස්ථාවල කිලෝ 8ක් අල්ලුවා. ඒ වෙලාවේ ඒ කිලෝ 8 කුරක්කන් පිටි වුණා. සර්ට තියෙනවා මේ පිළිබඳව මිනිස්සුන්ව බේරා ගැනීමේ ඒ ආදරය, මිනිස්සුන්ව ගලවා ගැනීම මේක තියෙනවා සර්. එතකොට ඒක අස්සේ යම්කිසි දේවල් හිල් තියෙනවා නම් අපි ඒවා නිලධාරීන්ටත් ඒ එන අර ඒ කියන්නේ බෑඩ් කමෙන්ට්ස් නැති කරගන්න පුළුවන් සර් මේකට අලුත් නීතියක් හැදුවොත්. සාමාන්‍යයෙන් සර් අල්ලපුවාම ඒක නඩු භාණ්ඩයක් වුණාම එහෙම ඩිස්ට්‍රොයි කරන්න බෑ සර්. නමුත් පාර්ලිමේන්තුවෙන් අලුත් නීතියක් හැදුවොත් අල්ලපු ගමන් ඒ පළාතේ මැජිස්ට්‍රේට් එතෙන්ට ගෙන්නලා සාම්පල්ස් මැජිස්ට්‍රේට් ඉස්සරහ අරගෙන ඒවා සීල් තියලා අර මත්ද්‍රව්‍ය තොගේ ඒ වෙලාවෙම ඕන්න රස පරීක්ෂක නැත්තම් රස පරීක්ෂකලව බඳවගෙන ඒ අල්ලන මත්ද්‍රව්‍ය ඒ වෙලාවෙම ඩිස්ට්‍රොයි කරන්න පුළුවන් නම් නීතියක් ගෙනල්ලා සර් ඒක සර් ගොඩාක් වටිනවා ඒක. මේ මහත්මයා කියපු ඒ ඇස්පෙක්ට් එක ගැන අපි බලලා තියෙනවා. ඒ අනුව දැන් අපිට අවශ්‍ය වෙනවා නෛතික ප්‍රතිපාදන සකස් කරන්න. ඒ අනුව අපි කමිටුවක් පත් කරගෙන යනවා. ඒකේ ඒ සම්බන්ධයෙන් නීතියක් ගේන එක තමයි වඩා සුදුසු. අපිට කොච්චර කාලයක් යාවිද? ඉක්මනින් කරන්නට පුළුවන් වෙයි. මොකද අපිට අවශ්‍යතාවය තියෙන නිසාත් ඔය ප්‍රොඩක්ෂන්ස් ටික මෙතන වෙන්නේ ගොඩක් වෙලාවට අපිට නඩුවක් ඔප්පු කරනකොට චේන් එක අවශ්‍ය වෙනවා. එතකොට දැනට විත්තියේ නීතිඥ මහත්වරුන්ගේ ආකල්ප අනුව සහ විත්තිකරුවන්ගේ ආකල්ප අනුව ඒගොල්ලන්ට මේ ප්‍රොඩක්ෂන් එක ඔක්කොම බලන්න ඕනේ. මැඩම් ඒකට තමයි එතෙන්ට නීතියක් හදන්නේ මැජිස්ට්‍රේට් කෙනෙක්ව ගෙන්නලා සාම්පල්ස් සේරගෙම අරගෙන ඉතින් මේක නවත්තන්නම ඕන නම් මැඩම් අපිට නීතියක් හදලා මැජිස්ට්‍රේට් කෙනෙක් අපි දැන් මිනියක් මරුවොත් පාරේ මැජිස්ට්‍රේට් එනවනේ එතෙන්ට ඇවිල්ලා බලනවනේ. ඉතින් දැන් ඇත්ත ගත්තොත් සංගීත් කෙනෙක්ගේ තර්කේ තියෙන මේ දැන් මිනියක් මැරුණොත් එතන මහේස්ත්‍රාත්වරයෙක් ඇවිල්ලා එතන තියෙන සාධක තමයි නඩුවකට ගන්න. බොඩි එක තියන් ඉන්නේ නෑනේ නඩුව ඉවර වෙනකන්. එතකොට ඇයි මෙතෙන්ට බැරි? සමා වෙන සර් මං තව දෙයක් කියන. දැන් 3000 ගාණක් අල්ලලා තියෙනවා. ඔව්. මේකේ කිලෝ අයිස් හෙරොයින් ඕවා ටික ගියොත් කොහොමද සර්? ඒ වගේ ක්‍රමයකට අපිට නීතිය හදන්න පුළුවන් නම් මම හිතන්නේ එතකොට කාටවත් කොහොමද ලේකම් කොහොමද තියෙන අපි? ඔව්. මේ වන විට වෙනම අධිකරණ තිබෙනවා ස්වාමින් වහන්සේ මේ ඩ්‍රග්ස් පිළිබඳවම නඩු අහන. අපිට දැනට වර්තමානයේ ප්‍රශ්නයක් තියෙනවා ගොඩක් නඩු හිර වෙලා තියෙන නිසා. ඒවා ඉක්මනින්ම ඉවත් වෙයි. හැබැයි අපි අර නීතිය ගෙනාවට පස්සේ ඔය ඩිස්ට්‍රොයි කරන එක කරන්න පුළුවන්. නමුත් අපිට ඒක පාරේ විනාශ කරන්න නෑ කමක් නෑ. හොඳයි. නැත්තම් මේක අභියාචන වලට ගියාට පස්සේ අභියෝග වලට ලක් වෙනවා. අර ඒවා අභියෝගයට ලක් නො ඒක ආවරණය වෙන පරිදි අලුත් නීතිය සකස් වෙන්න ඕන නේ. ඒක නෑ අපිට නීතිය හැදුවා නම් හරි සර්. එතකොට ඒකට අපිට නම් මාස කීයක් යාවිද ඔබතුමීලාට අවසන් කරලා දෙන්න? පුළුවන් තරම් අපි මාර්තු වෙනකොට මාර්තු වලට කලින්. නෑ මිනිස්සු අතර ලොකු සැකයක් තියෙනවා. ජනතාවගේ නෑ, සැකේ ඉන්නේ මෙහෙම. සැකේ ඉන්නේ මෙච්චර අහු වෙනවා. ඒත් තියෙනවා නම් මාකට් එකේ. ඒකනේ සර්. එතකොට මිනිස්සු හිතනවා අහු වෙන ඒවා තමයි එන්නේ කියලා නේද? ඒකනේ තියෙන්නේ ප්‍රශ්නේ නේ. ඔව් සර්. නෑ, අපි මාර්තු වෙනකොට නීතිය සම්මත කරලා අපි ඒක නේද? අපි එහෙම කරමු. මේ අත්අඩංගුවට පත් වෙන අයයි අලෙවියට ඇබ්බැහි වීමට පත් වෙන අයගේ පවුල් පසුබිම් වල තියෙන ස්වභාවය ගැන. සාධක 10ක් අඳුරගෙන තියෙනවා පවුලක් ආශ්‍රිතව තියෙන 10ක්. ඒතර ඒ 10න් 4ක් යම්කිසි ගෙදරක සක්‍රිය නම් අර මොලේ ඇතුලේ තියෙන රසායනික පදනම ස්නායු පදනම වෙනස් වෙලා ඇබ්බැහි වීම වලට සහ වෙන මනෝ සමාජීය ප්‍රශ්න වලට තියෙන වල්නරබිලිටි, බ්‍රේන් වල්නරබිලිටි එක ඉතාම වැඩි වෙනවා. එතකොට ඒක අපි හඳුනනවා ACEs කියලා, Adverse Childhood Experiences. ඒක මෙෂර් කරන්න WHO එක ගයිඩ්ලයින් හඳුන්වලා දීලා තියෙනවා. ඒතර ඕනම පවුලක අපිට පුළුවන් AC score එකක් ගන්න. හැබැයි ඒක අර එතිකල් විදිහකට යම්කිසි සැලැස්මක් හදන්න ඕන. දැන් අපි හිතමු ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක මේ වල්නරබල් ෆැමිලිස් කීයක් තියෙනවද කියන එක අපිට හිතන්න පුළුවන් කාරණාවක් ජනාධිපතිතුමා. ඉතින් මං හිතනවා AC score එකත් එක්ක ලොකු සම්බන්ධයක් තියෙනවා මේ මත්ද්‍රව්‍ය සහ වෙනත් අපරාධත් එක්ක තියෙන වල්නරබිලිටි එක. දැන් අපිට තියෙනවනේ ආදායම් මත පදනම් වෙලා අපේ ඔය ආධාර වැඩසටහන්, ඒගොල්ලන්ගේ ආර්ථිකය ගොඩනැංවීමේ වැඩසටහන් ගොඩක් අපේ දියත් වෙන්නේ ඒගොල්ලන්ගේ ආර්ථික තත්ත්වය මත පදනම් වුණොත්. මට හිතෙනවා තව ප්‍රෝග්‍රෑම් එකක් අපිට අවශ්‍ය වෙයි. ඒ ආර්ථික සාධකය තියෙන ගමන් මේවට යොමු වීමේ ෆැමිලිස් වලට තව අපේ අමාත්‍යාංශයෙන් ප්‍රෝග්‍රෑම් එකක් හදන්න ඕන ජීවන තත්ත්වය නගා සිටුවන්න, එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ ඔය තියෙන හැසිරීම් රටාවන් වෙනස් කරන්න, අන්න ඒ වගේ තව කැටගරි එකක් අපි හඳුනා ගන්න වෙයි. අර සමාජ සේවා අමාත්‍යාංශේ තියෙනවා වගේම මෙතනට ලොකු කැටගරි එකක් තියෙනවා. ඒගොල්ලන් ෆැමිලිස් වලට මැදිහත් වෙන්න ඕන. ඒක රාජ්‍ය යාන්ත්‍රණයෙන් එකක් කරන්න ඕන. ඔව්, ගරු ජනාධිපතිතුමනි, මම මහාචාර්ය අමල ඉසුරු වෛද්‍ය පීඨයේ මනෝවෛද්‍ය විශේෂඥ වෛද්‍යවරයෙක්. මෙතෙන්දි මට හිතෙන්නේ අපි ඉතාමත්ම වැදගත් කාරණාවක් කතා කරමින් ඉන්නවා. මේක දැන් මත්ද්‍රව්‍ය ලංකාවේ මත්ද්‍රව්‍ය නිවාරණයේ ප්‍රධානම එක තමයි මත්ද්‍රව්‍ය සැපයීම් ජාලය නවත්තන එක. මට හිතෙන්නේ දැනට අපි ඒක කරගෙන යනවා. ලෝකේ ඕනම රටක මත්ද්‍රව්‍ය වලට ප්‍රතිකාර කරනවට වඩා ඉතාමත්ම ප්‍රයෝජනවත් දේ තමයි මත්ද්‍රව්‍ය සැපයීම් ජාලය අඩාල කරන එක. මත්ද්‍රව්‍ය සැපයීම් ජාලය අඩාල කරලා තමයි මත්ද්‍රව්‍ය නිවාරණය කරන්න පුළුවන් ඕනෑම රටක. එතකොට දැනට දැන් අපි පාසල් වල දරුවන්ගේ මත්ද්‍රව්‍ය භාවිතය ගැන කතා කරනකොට අපිට දැන් මේ පාසල් වල දරුවන්ගේ මත්ද්‍රව්‍ය භාවිතය නවත්තන්න ඉතාමත්ම විද්‍යාත්මක කාරණා. හරිම ඉෆෙක්ටිව් ස්ට්‍රැටජිස් ගොඩක් තියෙනවා. ඒවා හරිම සරල දේවල්. පළවෙනි එක පේරන්ට්ස්ලා දැනුවත් කරන එක. දරුවෝ සහ දෙමව්පියෝ අතර සම්බන්ධතාවය ගොඩනගන එක. ඊට පස්සේ පවුලේ සාමය ඇති කරන එක. ගුරුවරු සහ දරුවෝ අතර කොහොමද සම්බන්ධතාවය ගොඩනගන්නේ? මේ සියලු සම්බන්ධතාවයන් මේ වෙනකොට අපි මේ කමර්ෂල් වර්ල්ඩ් එක ඇතුලේ ගොඩාක් බිඳ වැටිලා තියෙන්නේ. නමුත් මේව නැවත හදන එක ගොඩක් අමාරු දේවල් නෙමෙයි. මොකද තාමත් අපේ සංස්කෘතිය ඇතුලේ දෙමව්පියෝ සහ දරුවෝ අතර හොඳ සම්බන්ධතාවයක් ගොඩනගා ගැනීමේ උවමනාව තියෙනවා. ඊට පස්සේ ඉස්කෝලේ දරුවන්ගේ ස්ට්‍රෙස් මැනේජ්මන්ට් එක කියලා දෙන එක. අපි විශේෂයෙන්ම දැන් මත්ද්‍රව්‍ය කිව්වහමත් ඒක හරි ලොකුයිනේ. දැන් අපේ ෆෝකස් එක වෙන්න ඕන මං හිතන්නේ අපි විශේෂයෙන් අවධානය යොමු කරන්න ඕන මේ විෂ මත්ද්‍රව්‍ය. කැනබිස් කාණ්ඩයේ මත්ද්‍රව්‍ය, මෙතැම්ෆෙටමින්, හෙරොයින් වගේ දේවල් නේ අපිට ප්‍රධාන ගැටලුවක් වෙලා තියෙන්නේ. ඒකත් එක්ක තමයි මේ ප්‍රශ්නේ ගොඩක් අපිට උනන්දුවක් ඇති වෙලා තියෙන්නේ. එතකොට ඔන්න ඔය කියන මත්ද්‍රව්‍ය වලට භාවිතයට යොමු වෙලා තියෙන අයත්, පුනරුත්ථාපනයට එන අයත් අති බහුතරයක් විශාල ප්‍රතිශතයක් ගත්තාම රිමාන්ඩ් භාරයේ ඉන්න අයත්, මේ වරදකරුවෝ වෙලා ඉන්න අයත්, පහළ අධ්‍යාපන මට්ටම් වල ඉන්න අය සහ මේ අයගේ පවුල් වල බොහෝ දෙනෙක් පහළ ආර්ථික මට්ටම් වල ඉන්න අය, මත්ද්‍රව්‍ය සුලභ ප්‍රදේශවල ඉන්න අය විශේෂයෙන් මේකට යොමු වෙලා තියෙනවා. හැබැයි ඒ වගේම අර මධ්‍යම පන්තියේ දරුවොත් සමහර අයත් මත්ද්‍රව්‍ය භාවිතයට යොමු වෙලා තියෙනවා. හැබැයි අපිට ගොඩාක් අපසරියක් වට කරගත්තොත් එහෙම අර දොඩම් ගොඩ බදාගත්තා වගේ අපිට මුකුත් කරගන්න බැරි වෙයි. නිශ්චිත අරමුණු ටිකක් හරියට ස්පෙසිෆිකලි බලලා ඒ නිසා මං හිතනවා මත්ද්‍රව්‍ය සම්බන්ධයෙන් අපේ ස්වාමීන් වහන්සේත් ඉදිරිපත් කරා පුනරුත්ථාපනය අපිට ඇත්තටම අපි මේකෙදි බැලුවොත් හොඳයි කියලා මං හිතනවා. අපිට කාණ්ඩ තුනක් හොයාගන්න පුළුවන් මේ මත්ද්‍රව්‍ය සම්බන්ධ ගැටලුවේදී. එකක් තමයි මත්ද්‍රව්‍ය දැනට භාවිතා නොකරන මත්ද්‍රව්‍ය ගැන උනන්දුවකින් කුතුහලකින් පසුවන අය ඉන්නවා. දෙවෙනි කණ්ඩායමක් ඉන්නවා ඉඳ හිට භාවිතා කරන අය. ඒගොල්ලෝ ඇබ්බැහි වෙලා නෑ ඉඳ හිට භාවිතා කරනවා. හැබැයි මෙතැම්ෆෙටමින් වගේ හෙරොයින් වගේ ඒවා ඉතාම කෙටි කාලයක් මේ ඇඩික්ෂන් ලෙවල් එකට එනවා. තුන්වෙනි එකට ඉන්නවා ඇබ්බැහි වෙච්ච අය. එතකොට අපිට ප්‍රධාන ප්‍රශ්නයට අපි ඉස්සෙල්ලා ඇඩ්‍රස් කරමු. එතකොට දැන් ඇබ්බැහිතාවයට පත් වෙච්ච අය, අත්අඩංගුවට ගත් වෙච්ච අය සම්බන්ධයෙන් යම්කිසි වැඩ පිළිවෙලක් නිශ්චිතව කරන එක පුනරුත්ථාපන මේ විවිධ කාණ්ඩවල පුනරුත්ථාපන අර half way house වගේ දේවල්, දවස් 14 programs, community level එකේ කරන programs, drop in centers වගේ දේවල්, full time centers වගේ දේවල් කරන එක ඒක වෙනම එකක්. ඒත් එක්කම අපිට සිද්ධ වෙනවා දැනට අපි භාවිතා කරන ක්‍රමවේදයන් පිළිබඳ පුනරුත්ථාපන ක්‍රමවේදයන් පිළිබඳ යාපත්කාලීන අපි මෙහෙම කරමු.